ඔන්න ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ SLR vlog මගේ YouTube channel එකෙන් අරන් එන අලුත් වීඩියෝ එකක් එක්කලා. ඉතින් අද කතා කරන්න යන දේ නම් ඉතාමත්ම වැදගත් දෙයක්. ඒක වැදගත් වෙන්නේ දැන්ට කසාද බඳින්න ඉන්න කෙනෙක්ට, ඒ වගේම තමයි affair එකක් පවත්වාගෙන යන දෙන්නෙක්ට. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන දේවල් ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් අද කතා කරන්න යන්නේ තැලසීමියා කියන රෝගය ගැන. ඉතින් ඔයාලා ඔක්කොම දිගටම වීඩියෝ එක රැඳිලා ඉන්න. තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න, ඒ වගේම දැන් bell icon එක click කරන්න. ඉතින් අද කතාව තැලසීමියාව කියන්නේ මොකක්ද වීඩියෝ එකේ මුලින්ම කිව්වා වගේ අද කතා කරන්නේ තැලසීමියාව ගැන. ඉතින් තැලසීමියා කියන්නේ මොකක්ද? මෙහෙමයි, තැලසීමියාව කියන්නේ මොකක්ද කියලා කිව්වොත් එහෙම උපතින්ම ඇතිවන රුධිරයේ තියෙන රතු රුධිරාණු වල හිමොග්ලොබින් නිපදවීමේ ඌනතාවයක් නිසා ඇතිවෙන රෝගී තත්ත්වයක් තමයි මේ තැලසීමියාව කියන්නේ. මේ තැලසීමියාව පරම්පරාවෙන් දෙමව්පියන්ගේ ජාන වලින් තමයි දරුවන්ට උරුම වෙන්නේ. ඒ වගේම තමයි තැලසීමියාව ගත්තොත් එහෙනම් මේක ප්‍රභේද දෙකක් තියෙනවා. ඒ කියන්නේ තැලසීමියා වාහකයින්, ඒ වගේම තැලසීමියා රෝගීන් කියලා. ඉතින් ඔන්න ඕක තමයි තැලසීමියාව කියන්නේ මොකක්ද කියලා කිව්වොත් එහෙම ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් දැන් දන්නවනේ තැලසීමියා කියන්නේ මොකක්ද කියලා. දැන් බලමු තැලසීමියා වාහක තත්ත්වය කියන්නේ මොකක්ද කියලා. මෙහෙමයි. තැලසීමියා වාහක තත්ත්වය කියන්නේ දෙමව්පියන්ගෙන් එක් තැලසීමියා ජානයක් පමණක් එකතු වුණාට පස්සේ, නැත්නම් උරුම වුණාට පස්සේ අපි ඒ හඳුන්වනවා තැලසීමියා වාහක තත්ත්වය කියලා. ඒ විදිහට තැලසීමියා ජානයක් උරුම වුණාට පස්සේ වාහකෙක් වෙනවනේ. ඒ හැදෙන ළමයාගේ නැත්නම් ඒ හැදෙන දරුවාගේ හිමොග්ලොබින් මට්ටම තරමක් දුරට අඩු වෙන්න පුළුවන්. හැබැයි ඒක රෝගී තත්ත්වයක් කියලා සලකන්නේ නැහැ. ඒ වගේම තමයි මේ තැලසීමියා වාහක තත්ත්වය ශරීරයේ වර්ධනයට, ක්‍රියාකාරීත්වයට කිසිසේත්ම බලපාන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි මේ තැලසීමියා සම්බන්ධයෙන් විශේෂිත රුධිර පරීක්ෂණයකින් පමණක් මෙන්න මේ වාහක තත්ත්වය නිශ්චය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ශ්‍රී ලංකාවේ ජනගහනයෙන් 4%ක්ම තැලසීමියා වාහකයින් වෙනවා. ඒ වගේම තමයි වයඹ පළාතේ විතරක් ඒ ජනගහනයෙන් 8%ක්ම තැලසීමියා වාහකයින් වෙනවා. අපි දැන් බලමු මොකද්ද මේ තැලසීමියා රෝගී තත්ත්වය කියන්නේ කියලා. ඔව් මෙහෙමයි. තැලසීමියා රෝගී තත්ත්වය කියන්නේ මවගෙන් පියාගෙන් තැලසීමියා ජාන දෙකක් උරුම වෙච්ච දරුවෙක් අපි හඳුන්වනවා තැලසීමියා රෝගිය කියලා. එයාට අපි කියනවා මහා තැලසීමියා රෝගී දරුවෙක් කියලා. ඉතින් මේ තැලසීමියා රෝගය එහෙම නැත්නම් මේ මහා තැලසීමියා රෝගී කියන එක ජීවිත කාලය පුරාවටම බලපාන රෝගයක් වෙනවා. ඉතින් මේ තැලසීමියා රෝගී තත්ත්වයේ තියෙන ප්‍රධානතම රෝග ලක්ෂණ තමයි අක්මාව, ප්ලීහාව, ඉදිමීම, ඒ වගේම තමයි සුදු මැලිවීම. ඔන්න ඔය වගේ රෝග ලක්ෂණ තියෙනවා. මේ රෝග ලක්ෂණ පෙන්눔 කරන්නේ මාස 4-8 ඇතුළතදී මේ රෝග ලක්ෂණ පෙන්눔 කරනවා. ඉතින් මේ තැලසීමියා රෝගයට තියෙන එකම ප්‍රතිකාරය තමයි පිටතින් රුධිරය ශරීරයට ලබා දීම. පිටතින් රුධිරය ශරීරයට ලබා දෙන්න ඕනේ. ඒක තමයි එකම ප්‍රතිකාර ක්‍රමය. ඒ වගේම තමයි මේක ජීවිත කාලය පුරාම මාසිකට සැරයක් කරන්නම ඕනේ. ඉතින් මේ තැලසීමියා රෝගී දරුවන්ට රුධිරය පිටතින් ලබා දෙනවානේ. ඒ රුධිරය පිටතින් ලබා දෙද්දී ඒ දරුවන්ගේ ඇඟේ මොනවද යකඩ එකතු වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ රෝගය ඇති සංකූලතා ඇති වෙනවා. එන්නේ ඒ වගේ හින්දා මේ වගේ දරුවන් දෙමව්පියන්ට බලා ගැනීම නැත්නම් සමාජීය වශයෙන්, ආර්ථික වශයෙන් ඉතාමත්ම අපහසුතාවයට පත් වෙනවා. මෙන්න මේ හේතු නිසා තමයි තැලසීමියා රෝගී දරුවෙකු බිහිවීම වළක්වා ගැනීම සඳහා අපි කටයුතු කරන්න ඕනේ. ඉතින් ඔන්න දැන් මම ඔයාලට කිව්වා තැලසීමියාව කියන්නේ මොකක්ද? ඒ වගේම තමයි තැලසීමියා රෝගී තත්ත්වය කියන්නේ මොකක්ද? ඒ වගේම තමයි තැලසීමියා වාහක තත්ත්වය කියන්නේ මොකක්ද කියලා. දැන් කතා කරමු මේ තැලසීමියා වාහක තත්ත්වය කොහොමද තහවුරු කරගන්නේ, මොකක්ද පරීක්ෂණය කියලා. මෙහෙමයි. සම්පූර්ණ රුධිර සෛල ගණනය කිරීමේ පරීක්ෂණයක්, ඒ වගේම තමයි රුධිර පටක පරීක්ෂාව. ඔන්න ඔය දෙක සිදු කිරීමෙන් අපිට පුළුවන් මේ රෝගය හඳුනා ගන්න. ඒ වගේම තමයි HPLC-CE කියන පරීක්ෂණය මගින් අපිට පුළුවන් මේක වාහක තත්ත්වයේද කියලා හඳුනා ගන්න. ඒ වගේම තමයි මේක තැලසීමියා වාහක නොවන අයට ග්‍රීන් කාඩ්, ඒ කියන්නේ කොළ පාට කාඩ් එකක් දෙන්නේ. එතකොට තැලසීමියා වාහක අයට
හම්බෙන්නේ පින්ක් කාඩ් එක. කියන්නේ රෝස පාට කාඩ් එකක් තමයි මේ පරීක්ෂණයෙන් අපිට දෙන්නේ. හරි. අපි මෙහෙම බලමු. ඔබ වාහකයෙක් වෙලා ඔබේ විවාහක සහකාරිය එහෙම නැත්නම් සහකරු වාහක නොවන අයෙක් වුණොත් එහෙම ඔය එතනදී කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට මැරි කරන්න පුළුවන්. ඒ වගේම තමයි එතනදී ඇතිවෙනා වූ දරුවන් වාහක දරුවන් හෝ වාහක නොවන දරුවන් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයත් වාහක කෙනෙක් වෙලා සහකාරයත් හෝ සහකාරියත් දෙන්නම වාහක වුණොත්, ඒ කියන්නේ අම්මත් වාහක තාත්තත් වාහක වුණොත් එහෙම අන්න එතෙන්දී ඇතිවෙනා වූ දරුවට අම්මගෙනුත් තැලසීමියා ජානයක් එනවා, තාත්තගෙනුත් තැලසීමියා ජානයක් එනවා. අන්න එතෙන්දී මහා තැලසීමියා රෝගී දරුවෙක් ඇති වෙන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවකදී විවාහ වෙන්නේ යනවනම් අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙකු හම්බ වෙලා මේ පිළිබඳ කතා කරලා උපදෙස් ගන්න ඕනේ. හරි. ඉතින් ඔයා දැන් මේ වීඩියෝ එක බැලුවනේ. ඉතින් මේ අවසානට එක්ක බලලා තියෙන වෙලාව. ඒ ඉතින් ඔයා මේකෙන් හිතට ගන්න ඕන දෙයක් තමයි තැලසීමියා වාහක දරුවෙක් කියන්නේ තැලසීමියා රෝගියෙක් නෙමෙයි. ඒ වගේම දැන් තැලසීමියා වාහක දරුවෝ වාහක නොවන දරුවන් වගේම සාමාන්‍ය පරිදි වර්ධනය වෙනවා, ක්‍රියාශීලීව ජීවත් වෙනවා. ඒ වගේම තමයි මතක තබා ගන්න ඕන දේ තමයි තැලසීමියා රෝගී දරුවන් බිහිවීම වළක්වා ගන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාගේ යුතුයකම තමයි අවුරුදු 12ට වැඩි නම් ඔයා සියලුම අය මොකද කරන්න ඕනේ? තැලසීමියා වාහක පරීක්ෂණ, ඒ වගේම තැලසීමියා රෝගී පරීක්ෂණ ඔන්න ඔය දේවල් කරන්න ඕනේ. ඒ පරීක්ෂණ කරලා දැම්ම තියාගන්න. ඒ වගේම තමයි තදින්ම හිතර ගන්න ඕන දේ තමයි ඔබ තැලසීමියා වාහක අයෙකු නම් අනිවාර්යයෙන්ම විවාහයේදී තැලසීමියා වාහක නොවන කෙනෙක් එක්කලා අනිවාර්යයෙන්ම විවාහය සිදු කරගන්න. එතෙන්දී අපිට පුළුවන් මේ තැලසීමියා රෝගී දරුවන් බිහිවීම වළක්වා ගන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට වීඩියෝ එක පුරාම කතා කරේ අද තැලසීමියා රෝගී තත්ත්වය ගැන සහ වාහක තත්ත්වය ගැන. ඉතින් වීඩියෝ එකෙන් මොනවාද දෙයක් ගත්තා නම් අනිවාර්යයෙන්ම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි channel එක subscribe කරන්න කියලා මතක් කරන ගමන් ෂෙයා කරන්න, like කරන්න, comment කරන්න කියලා මතක් කරන ගමන් ඉතින් මේ වීඩියෝ එක දෙයක් ගන්න. ඉතින් අලුතෙන්ම වීඩියෝ එකක් ආයි අරන් එනකන් මං ගිහින් එන්නම්. ඔයාලා ඔක්කොටම බුදු සරණයි.